හොඳයි සුබ දවසක් සියලු දෙනාටම. එහෙනම් අපි සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ලංකාවේ IELTS සම්බන්ධයෙන් සිංහලෙන් කතා කරන එකම YouTube channel එක වෙනුවෙන්. එතකොට අද දවසේ ඉතාමත් වැදගත් question එකක් කතා කරන්නේ විශේෂයෙන්ම IELTS writing කියන එක අමාරු කට්ටිය මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. එතකොට guys බලන්න ගොඩක් වෙලාවට මේ කට්ටිය කියන දෙයක් තමයි එයාලට essay question එක අමාරුයි කියලා. දැන් සාපේක්ෂව අපි ගත්තොත් අපි ගමුකෝ අපි academic writing කියන එක ගමුකෝ මේක general writing කට්ටියට පොදුයි නමුත් academic writing කියන එක අපි විශේෂයෙන් ගත්තොත් ගොඩාක් අය කියන දෙයක් තමයි academic writing වල වැඩියෙන් අමාරුයි මොකද්ද task 1 එක task 2 එකට වඩා. ඒක වෙන්න පුළුවන්. හරිද? එතකොට ගොඩාක් task 1 එක මොනවද දෙන්නේ? bar chart එකක්, pie chart එකක්, diagram ඊළඟට map එකක් ඕවා දෙන්නේ. ඒවා explain කරන්න. එතකොට task 2 එකට එන්නේ සාමාන්‍යයෙන් essay එකක්. මොනවද දෙන්න පුළුවන් questions? essay විදිහට එන්න පුළුවන් double questions එන්න පුළුවන් ඊළඟට advantages disadvantages agree disagree ඊළඟට discuss both views discussion type ඔය ගොඩාක් තියෙනවනේ. ඒතර ගොඩක් අය කියන දෙයක් තමයි ඇත්තටම සාපේක්ෂව බැලුවොත් task 1 එක අමාරුයි task 2 එකට වඩා. කට්ටියක් කියනවා. අනිත් අය කියනවා task 2 එක කොහොමත් අමාරුයි ඒක ලියන්න කරුණු වෙන්නේ නැහැ. එනවන පළවෙනි එකට උත්තරේ තමයි සාපේක්ෂව ටාස්ක් 1 එක වාට අමාරුයි වගේ තේරෙන්නේ ඒකේ vocabulary එක වාට ෆැමිලියර් නැති හින්දා. ඉදිරි වීඩියෝ එකකින් අපි ඒ සම්බන්ධ වෙනම කතා කරමු. හැබැයි සරලව මතක තියාගන්න ඔයා වැඩිම කාලයක් සහ ඔයාගේ ප්‍රයොරිටි එක දෙන්න ඕනේ ටාස්ක් 2 එකට. මොකද කාරණාව කිව්වොත් මම මේ පාඩමට අදාළ නැහැ මේ කොටසට නමුත් ඒක මම කියලා ඉන්නම් පොඩ්ඩක්. ඒ තමයි අපි උදාහරණයක් විදිහට ගන්නකෝ ටාස්ක් 1 එකට එන ලකුණු ප්‍රමාණය දැන් ඔයාලා හිතන්නේ කොහොමද? ටාස්ක් 1 එකට එන ලකුණු ප්‍රමාණය එකතු කිරීම ටාස්ක් 2 එකට එන ලකුණු ප්‍රමාණය බෙදීම 2 කියලා හිතන්නේ ඔයාලට සම්පූර්ණ essay එකට දෙන උත්තරේ නෑ මේක මෙහෙම නෙවෙයි දෙන්නේ. එහෙනම් කොහොමද මේක දෙන්නේ? ටාස්ක් 1 එක එකතු කිරීම ටාස්ක් 2 වැඩි කිරීම 2 බෙදීම 3. ඕක තමයි මාකින් ස්කීම් එකේ ලකුණු දෙන ක්‍රමය. එහෙනම් ඔයා දැනගන්න මේ වැඩි කිරීම 2 ඒ කියන්නේ ඔයා essay question එක ලියන උත්තරේ දෙකෙන් වැඩිවීමක් සිද්ධ වෙනවා. ඒ නිසා අනිවාර්යෙන් මතක තියාගන්න ඉතාමත් වැදගත් කාරණේ මේ essay type question එක ගැන ඔයා ලොකු සැලකිල්ලක් දක්වන්න ඕනේ. හොඳයි. එතකොට task 2 එක ගැන කතා කරද්දී ගොඩාක් අය කියන දෙයක් තමයි සර් මේ body paragraph එක ලියන විදිහ අමාරුයි. කොච්චර ලියුවත් ලකුණු වෙන්නේ නැහැ. මොකද කරන්න ඕනේ වගේ අහනවා. එතකොට අපේ classes වලට join වෙන අයට එහෙමනම් අපි A to Z ඒවා කියලා දීලා එයාලා ලව්ව ඒවා ලියවලා එයාට ලකුණු එම ඔක්කොම දීලා සියලු දේ කරනවා. නමුත් අද මේ වීඩියෝ එකෙන් මම එක්ස්ප්ලেইন කරන්නම් සාමාන්‍ය මේ ලංකාවේ සියලුම දෙනා සඳහා. ලංකාව විතරක් නෙවෙයි විශේෂයෙන්ම මේ වෙනකොට ඊශ්‍රායලෙ පවා අපේ ස්ටුඩන්ට්ස්ලා ගොඩක් සම්බන්ධ වෙනවා. අපේ ක්ලාසස් වලටත් එනවා. ඒ සියලු දෙනා උදෙසා සියලුම IELTS කරන අය උදෙසා මේ බොඩි පැරග්‍රාෆ් එකක් හරියට ලියන්නේ කොහොමද? සහ ඒකට ලකුණු ලැබෙන්නේ කොහොමද කියන එක. එතන මේ බොඩි පැරග්‍රාෆ් වලට ලියන එක තීරණය වෙනවා ඒ ක්වෙස්චන් එකත් එක්ක. advantages disadvantages agree disagree ඊළඟට මේ discuss both views අන්න වගේ ක්වෙස්චන් එකත් එක්ක බොඩි පැරග්‍රාෆ් එක වෙනස් වෙනවනේ. හැබැයි මේ බොඩි පැරග්‍රාෆ් එක ඇතුලේ ස්ට්‍රක්චර් එකක් තියෙනවා. ඒ ස්ට්‍රක්චර් එක තමයි මේ සඳහන් කරලා තින්නේ ටාස්ක් එක ඊළඟට එක්ස්ප්ලනේෂන් එක ඊළඟට එක්සාම්පල් එක. මේ කාරණා තුන ඔයා ෆලෝ කරේ නැත්නම් ඔයාට ලකුණු එනවා නමුත් ඉහළ ලකුණකට ඔයාට රයිටින් වල යන්න බෑ. එහෙනම් මතක තියාගන්න දැන් අපි නිකමට ගමු උදාහරණයක් විදියට ඇග්‍රි අපි මොන හරි දෙයක් එකඟයි කියන එක ගමුකෝ. ඒ එකඟයි කියන එක තමයි අපි මේ පැරග්‍රාෆ් එකේ සඳහන් කරන්නේ. එහෙනම් මේ ටාස්ක් එක කියන්නේ මොකද්ද? එකඟ වෙන්න ප්‍රධාන කාරණා. ඒ එකඟ වෙන්න අපි තෝරගෙන තියෙන කාරණා මේ නිසා තමයි එකඟ. අන්නේ ටාස්ක් එක මුලින්ම ලියනවා සඳහන් කරන වාක්‍යයකින්. හරි වාක්‍ය දෙකකින් හරි. ඊට පස්සේ මොකද කරන්නේ? ඒක සම්බන්ධයෙන් මේක මෙහෙමයි වෙන්නේ කියලා ඔයා ඒක වෙන විදිය විස්තර කරන්න ඕනේ. ඒකට තමයි මේ explanation කියන එක තියෙන්නේ. ඊළඟට මොකක්ද? ඊළඟ තුන්වෙනි කාරණේ තමයි you have to give some proofs. ඔයා මේවා තමයි ලංකාවේ ගන්න තියෙන උදාහරණ කියලා example එකක් හරි දෙකක් හරි මේකට දෙන්න ඕනේ. ගොඩක් වෙලාට example එකක් තමයි අපි දෙන්නේ. එතකොට ඔයා මේ කාරණා තුන follow කරේ නැත්නම් වැඩේ හරියන්නේ නැහැ. ලකුණු හම්බ වෙනවා ලකුණු අඩුවෙන් හම්බ වෙනවා. එහෙනම් මතක තියාගන්න මම පොඩි දෙයක් කියන්නම්. ඒ තමයි සාමාන්‍යයෙන් මේක මේ example එක එහෙම දෙනකොට අපිට පුළුවන් as example කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් as instance කියන්න පුළුවන්. එහෙනම් example instant කියන එක වචන යොදලා තමයි ඊට පස්සේ කියන්නේ. හැබැයි මතක තියාගන්න මෙතනදී මේ example එක දෙනකොට ඔයාට example එකක් දෙන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. හරිද? මේවා ඇත්තටම YouTube වීඩියෝවත් එහෙම නැත්නම් ගොඩක් වෙලාවට
නැති වෙන්න පුළුවන්. නමුත් පිටරට වීඩියෝ වල එහෙම කීපයක් තියෙනවා. අපිත් ෆලෝ කරන අය ඉන්නවා. අපි ප්‍රොෆෙෂනලි අපි ඉගෙන ගන්න අපි තාමත් ඉගෙන ගන්න විශේෂයෙන් අලුත් අප්ඩේට්ස්. ඒ අප්ඩේට්ස් එක තමයි මේ වීඩියෝ එක කරලා තියෙන්නේ. ඉතින් බලන්න. එක්සාම්පල් එකක් දෙනකොට ඔයාලට ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි අපේ පෞද්ගලික නේද? අපේ එක්ස්පීරියන්ස් මම එක්ස් කියලා දාන්නකෝ. අපේ එක්ස්පීරියන්ස් එකකින් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔය ආටිකල් ඊළඟට රිපෝට් අන්න ඒ වගේ එකකින් දෙන්න පුළුවන්. මේ ආටිකල් එකක් එහෙම නැත්නම් රිපෝට් එකකින් වගේ දෙනවා නම් ඔයා ඒකට ෆිගර්ස් පෙන්වන්න ඕනේ. මොනවද මේ ෆිගර්ස් කියලා කියන්නේ? ෆිගර්ස් කියන්නේ මොනවද? ෆිගර්ස් කියලා කියන්නේ ඒකට පොයින්ට්ස්. ඒ කියන්නේ 100ට මෙච්චරක් 85% of people යම්කිසි සංඛ්‍යාවක් මේ අවුරුද්දේ. අන්න ඒ දේවල් මෙතෙන්ට ඔයා සඳහන් කරන්න ඕනේ ෆිගර්ස්. හරිද? එතකොට මතක තියාගන්න මේ ෆිගර්ස් ගැන කතා කරනකොට ඒක මේ 100%ක් ඇත්තක් වෙන්න අවශ්‍ය නැහැ. තේරුණාද? ඔයා නිකන් ඒ වෙලාවට ගැළපෙන විදිහට හිතලා මේ සන්ඩේ ඔබ්සර්වර් එකේ මේ අවුරුද්දේ මේ වගේ සිසුන් ප්‍රමාණයක් විභාගේ ෆේල් වෙලා තියෙනවා. අන්න ඒ වගේ මේ සන්ඩේ ඔබ්සර්වර් කියලා තියෙනවා 2021 100ට මෙච්චර ගණක් ඉංග්‍රීසි ෆේල්. අන්න ඒ වගේ එතෙන්ට ගැළපෙන එක්සැම්පල් එකක් දෙන්න. ඔන්න. දැන් එක්ස්පීරියන්ස් එක ගැන කතා කරද්දී ගොඩාක් අය දැන් මේ ළඟක් වෙනකන් අපිත් ඇත්තටම උගන්ලා තියෙනවා. මේ ළඟක් වෙනකන් කියන දෙයක් තමයි අපේ පෞද්ගලික අත්දැකීම. මම එදා මෙහෙම පාරේ යනකොට මම සිංහලෙන් කියන්නේ when I was going on the road I met අන්න ඒ වගේ නිකන් අපිට කියනවා. හැබැයි දැන් අලුත් අප්ඩේට්ස් එක කියන දෙයක් තමයි අර කියලා දුන්න විදිහට දැන් මගේ ලකුණු අඩු වෙන්නේ නැහැ. නමුත් ඊට වඩා ගොඩක් වැදගත් ඔයාට වෙච්ච අත්දැකීම සමස්ත සමාජයටම වෙච්ච දෙයක් කියලා හිතලා ලියන්න. දැන් උදාහරණයක් විදිහට අපි හිතමුකෝ disadvantages of online education ගැන. ඒතර ඔයා කියනවා I have a brother එයාට කොවිඩ් කාලේ මෙහෙම මම සිංහලෙන් කියනකොට පැහැදිලි වෙනවා ඉංග්‍රීසි වලට හරව ගන්න guys. කොවිඩ් කාලේ එයා මෙහෙම ඔන්ලයින් এডুকেෂන් එක ජොයින් වුණා. දැන් එයා ෆෝන් එකට ඇබ්බැහි වෙලා ඉන්නේ. එයා මොනවත් කරන්නේ Facebook එකේමයි ඉන්නේ. එහෙම නැත්නම් වීඩියෝ බලමයි ඉන්නේ. දැන් ඒක හරි. that's correct. but අපිට මෙහෙම ලියන්න පුළුවන් නම් ඕක සමස්ත પરම්පරාවට අරගෙන ප්‍රජාවටම අරගෙන කොවිඩ් වලින් පස්සේ ශ්‍රී ලංකාවේ බහුතරයක් පාසල් ශිෂ්‍යයෝ ඔන්ලයින් এডুকেෂන් එකට ජොයින් වීමත් එක්කලා මේ ෆෝන් එකට ඇඩික්ට් වෙලා ඒකෙන් ප්‍රශ්න හදාගත්තා. බලන්න මට වෙච්ච අත්දැකීම මේ ලංකාවේ ඔක්කොම සමස්තයක් විදිහට අරගෙන කියනවා. ඒකට තමයි වැඩි ප්‍රමාණයක් අපිට ලකුණු එකතු වෙන්නේ. ඒ නිසා ඔයා මේ කිව්ව ක්‍රමේ හරියට බලන්න. ඉතින් බලන්න අද දවසේ අපි මේ පොඩි වීඩියෝ එකෙන් කතා කරේ කොහොමද බොඩි පැරග්‍රාෆ් එකක් ලියන්නේ කියන. ඉතින් ඔයාට විශේෂයෙන්ම දැනගෙන පුළුවන් තරම් ඉක්මනින් ඔයාට ඔයාගේ රිසල්ට් එක ලබාගෙන යන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් අපේ ක්ලාස් එක ජොයින් වෙන්න. අවශ්‍ය නම් ජොයින් වෙන්න පුළුවන්. ෆුල් ක්ලාසස් තියෙනවා, මාසේ එක්ස්ප්‍රස් ක්ලාසස් තියෙනවා. ඊට අමතරව ඔයාට අවශ්‍ය විදිහට දවසේ ජොයින් කරගන්න මේ සම්බන්ධ වෙන්න පුළුවන් මොක් ටෙස්ට් තියෙනවා. ඉතින් ඕන දෙයක් සම්බන්ධයෙන් කතා කරන අපි සියලු විස්තර අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාට හිතෙනවා නම් අද දවසේ වීඩියෝ එක ඉතාමත් වැදගත් කියලා අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. bell icon එක click කරන්න. මොකද bell icon එක click කරොත් තමයි අපේ වීඩියෝස් අනිවාර්යෙන් ඔයාට notification එකක් විදිහට ලැබෙන්නේ. හේතුව තමයි සතියට අවම වශයෙන් අපි වීඩියෝ 3ක් දානවා. ඒ වගේම තමයි ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් IELTS කරන එයාලටත් කියලා අපේ channel එක එයාලටත් ප්‍රොමෝට් කරන්න, එයාලටත් ඒව බලන්න කියලා suggest කරන්න. එහෙනම් have a great day.